Spotify කියන්නේ හැම ලෝකේ තියෙන හැම සින්දුවකම අලුත් පරණ හැම සින්දුවකම එකතුවක් කිව්වොත් නිවැරදි. මොකද Spotify application එක තුල අලුත් පරණ ඕනම සින්දුවක් අහන්න බලන්න පුළුවන් හැකියාව තියෙන නිසා Spotify application තමයි ලෝකේ number 1 සින්දුව. අපි මුලින් කතා කරේ Spotify කියන application එක ගැන. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ application එක install කරගෙන වැඩ කටයුතු කරගෙන යන්නේ කියලා. ඉතින් ඉදිරියට මම වීඩියෝ එකක් අරගෙන ඉන්න කොහොමද Spotify application එකට වීඩියෝ එහෙම නැත්නම් song cover එකක් upload කරන්න කියලා. හරි. ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ පල්ලෙහා description එකේ හෝ එහෙම නැත්නම් ඔයාලගේ App Store එකට හරි Play Store එකට හරි යන එක. ඉතින් මගේ මේ විදිහට App Store තියෙන Play Store තියෙන නිසා මම Play Store එකට යනවා. Play Store එකේ ඔයාලා මේ විදිහට search කරන්න තියෙන්නේ Spotify කියලා. මේ විදිහට search කරගත්තාම application එක බලා ගන්න පුළුවන්. දැනට මම මේක download කරලා එහෙම නැත්නම් install කරලා තියෙන නිසා මට මේ විදිහේ interface එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ rating උත් ගොඩක් හොඳයි. මේකේ ලෝකේ හැම සින්දුවක් වගේම මේකේ ශ්‍රී ලංකා ෆිල්ම් වල සින්දු එක songs cover මේකේ ලෝකේ හැම සින්දුවක්ම මේ Spotify කියන application එක තුල අන්තර්ගත වෙනවා. ඉතින් application එක මේ විදිහට open කරගත්තාම මේ විදිහේ interface එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ටිකක් වෙලා යනවා මේක load වෙන්න. මම මේක මුලින් ඉඳලා install කරන හින්දා ඔයාට වල step by step බලා ගන්න පුළුවන්. ඉතින් මාගේ යටින් මේ විදිහට බලා ගන්න පුළුවන්. මම මේකට log වෙන්න ක්‍රම කිහිපයක් බලනවා. මේක පළවෙනිට මනවා continue with Google continue with Facebook මේ දෙකෙන් මට එකකින් log වෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මෙතනින් continue with Google කියන එක දෙනවා. ඉතින් මගේ මේ විදිහට මේ emails ටික පේන නිසා මම මේ ටික blur කරනවා. ඉතින් මගේ මේ විදිහට පළවෙනිට තියෙන email එක දීලා මම මේ application එකට log වෙනවා. application එකට log වුණාට පස්සේ මේ විදිහේ interface එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් application එකේ මුල් ටික setup කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් උඩින් තියෙන මේ විදිහට settings icon එක. මේ settings icon එක උඩ එකපාරක් click කරලා මේ විදිහේ interface එක තමයි ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් නම් ඔයාට කැමති නම් පුළුවන් මේ premium feature එක use කරන්න. මේ go to premium කියන එක දීලා ඔයාට පුළුවන් premium features එක use කරන්න. ඉතින් ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් data save කියලා මේ button එක අපිට තියෙන්නේ මේ විදිහට දාගෙන තියෙන එක. මොකද මේවා සින්දු අහනකොට හොඳ sound quality එකක් ගන්න මේවා අනිවාර්යෙන්ම වැදගත් වෙනවා. ඉතින් මේ ටික තමයි අපිට කරගන්න තියෙන්නේ. මම මේක ටග්ගල කරගෙන යනවා. ඔයාට මේක ඕන නම් පුළුවන් වීඩියෝ එක slow කරලා බලාගෙන යන්න. මම මේ විදිහට අවශ්‍ය settings ටික තමයි මම මේ විදිහට දාලා තියෙන්නේ. ඔයාට බලා ගන්න පුළුවන්. මම මේ විදිහට අවශ්‍ය settings ටික කලින්ම හදලා තිබ්බා වීඩියෝ එක නවත්තලා මේ audio quality හැම ගොඩක් හොඳට හදාගෙන තියෙනවා. එතකොට ඔයාට ගොඩක්ම වාසි. local audio files මේ විදිහට import කරගන්න ගොඩක් දේවල් දිනවා. ඉතින් මේ application එක පාවිච්චි කරන්නත් අපේ version එක බලනවා. මගේ version එකට මේක ගැලපෙන ඕනෑම phone එකකට සාමාන්‍යයෙන් මේක install කරනවා. ඉදිරියට වීඩියෝ එකක් කරගෙන නම් කොහොමද Spotify premium feature එක කොහොමද free use කරන්නේ කියලා APK link එකක් හරහා. හරි. මේ ටික දැන් අපි setup කරගෙන ඉවරයි. ඒක මේ විදිහට setup කරගත්තට පස්සේ අපිට මුලින්ම මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි අවශ්‍ය ටික කරලා ඉවරයි. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට කැමති සින්දුවක් අපිට බලා ගන්න පුළුවන්. හින්දි, සිංහල, ඉංග්‍රීසි මේ විදිහට ගොඩක් song cover බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතින් මේ විදිහට අපිට ගොඩක් මේ ස්පාර්ක් ගන්න පුළුවන් පල්ලෙන් icon ටිකක් තියෙනවා. මෙතන පළවෙනි තියෙන icon එක තමයි premium කියන එක. මේ premium එකෙත් ගොඩක් Miusics බලා ගන්න පුළුවන්. මම මේක ඉදිරියට වීඩියෝ එකක් කරගෙන නම් කලින් කිව්වා වගේ කොහොමද free use කරන්නේ කියලා. ඊට පස්සේ මේ විදිහට UR library කියන්නේ අපේ gallery එකේ තියෙන songs තමයි මෙතනින් පෙන්වන්නේ නම්. එහෙම නැත්නම් අපි කලින් මේකේ playlist එකට save කරගත්ත videos
මේ සර්ච් බාර් එකේ තමයි දෙවෙනිට අපි තියෙන්නේ වැඩ කටයුතු ටික කරගන්න තියෙන්නේ. අපිට තියෙන්නේ මෙතනින් කැමති සින්දුවක් තෝරලා මේ විදිහට මේ ක්ලික් කරගන්න එක විතරයි. මේකද හිප් හොප්, රොක් ස්ටයිල්, මූඩ් සින්දු මේකට ගොඩක් songs බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී. ඊළඟ ඔප්ෂන් එක තමයි home කියන ඔප්ෂන් එක. මේ ඔප්ෂන් එකේ හැම සින්දුවක්ම වගේම තියෙනවා. මේ සර්ච් බාර් එකේ අපිට ඕනනම් පුළුවන් සිංහල ෆිල්ම් එක නමක් උනත් සර්ච් කරන්න. මේ විදිහට සිංහල songs කියලා ගැහුවත් ගොඩක් එනවා බලා ගන්න පුළුවන් සිංහල song කියලා ගැහුවත් මේ විදිහට සර්ච් බාර් එකේ බලා ගන්න පුළුවන්. ගොඩක්ම සින්දුව මම ප්ලේ කරන්න යන්නේ. මොකද සමහර වෙලකට විදිහට කොපිරයිට් වදින්නත් පුළුවන් මේ සින්දුවේ ඒ කොටසට. මොකද මියුට් කරලා යොත් මම මේ දාන වොයිස් රෙකෝඩ් එක බවා මියුට් කට් කරලා යන්න පුළුවන්. ඒ නිසා ඉතින් මේ විදිහට බලාගන්න ගොඩක් මියුසික්ස් තියෙනවා. මේකේ අපිට ඕන තරම් මියුසික් ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ ලෝකේ හැම මියුසික් කාව එකකම මේ හැම සින්දුවක්ම මේකේ තියෙනවා. ඉතින් කලින් වගේ රේඩියෝ අහන්න අවශ්‍ය නැහැ. මොකද මේ ඇප්ලිකේෂන් එක තියෙනවා කියන්නේ ඕනේ ෆෝන් එක රන් කරන්න පුළුවන් මේ වර්ෂන් එක තියෙනවා. හරිද? ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ මේ විදිහට සින්දු අහන්න විතරයි. ඉතින් මේ Spotify කියන ඇප්ලිකේෂන් එක තමයි ගොඩක්ම සින්දු තියෙන සහ ලෝකේ වැඩිම සින්දු ගණනක් ඇඩ් වෙච්ච ඇප්ලිකේෂන් එකක් හැටියට දැනට පළවෙනිටම Play Store සහ iOS වල තියෙන්නේ. සහ අනිත් device වලත් මේ ඇප්ලිකේෂන් එක රන් කරනවා iOS වල මේ ඕනේ ෆෝන් එක මේ app එක install කරගන්න පුළුවන්. මම description එකේ දාලා තියෙන link එක මේක install කරගන්න පුළුවන්. හරි ඉතින් මෙච්චරයි මේ ගැන අපිට කතා කරන්න තියෙන්නේ. ඉදිරියට ගමන් වීඩියෝ එකක් අරගෙන එන කොහොමද මේකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ? කොහොමද ප්‍රීමියම් ෆීචර් එක use කරන්නේ කියලා. එහෙනම් අදට වීඩියෝ එක ගිහිල්ලා එන්න බුදවස. ඒ වගේම මතක් කරන්න ඕනේ channel එක තාම උත්සාහ subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, තමල කරන්න උදාහරණ යාළුවෝ කියනවා නම් මෙයාට දැනගන්න වීඩියෝ එක share කරන්න, තමල කරන්න ගිහිල්ලා